Manisha, then Saman Ning, Swabhavika Vipatakadi, Lankave Janathavata, Saranavicha, Himanatam, Lankave Janathavang Ahut, Kaudo Bata, Mulinma, Udaukale, Kaudo Bata, Mulin Mupakarakale, Kinakarne, Ahut, Kenigin, Ongi Mogat Lagina, Ekama Karne Tamai, Ekama Namatamai, News First, Sirasa, Shakti, Himanatam TV One. Odhutika Sirasa Shakti TV One Sahana Yatrava, other Enisavin District Pahaka Kratmaka Una. Api Sudanam, Homaya Kovilagorke, Saman the Karganimeter, May Toroturu, Sialakma, Navatat, then a Kyaga. Homaya? Odhutika Sahur the Sith, Koitaram, Sangve Deunade, E. Muluratria, Purama, Api Ebava, Apake S. the King, Deka. It in Ober Ragana Asialama, a Sielu Dravadara, Ekadu Binduako Atan Dohera, Api Piris, District Park with the Mimirkota Pitatagos, Avasan. Own Jalakande Basimin, Janata with the Samipavi, Avasan. Me Emadarshana. Paya Hatalis Atakatat Adukale Kade, Vipatipat Janatavata Sanasala Sim Sadha, Sirasa Shakti TV Man Sanayatra with her, at the Vishala Dravyadara Pramanaksaha, Pani Chalabota Labadimeter, Mirate Janatava Pelabuna. Stan Tunakadi Ekras Kirunu Dravyadara, Esanin Janata Sahin Esrum Kirunu Atra, E Mohutem Lurata with the Patavim with the Sidukiruna. Aluyamatek, Janatawa, Dravyadhara, Apa with the Bahadun Atre, Simasai, the capital Maharaja sang with the Hani Kari Mandale, Sanayatra with Diatkale, Sarva Agamika Vatavatvelet, Multanadim in Pasuai. A heartfelt, sincere, and great. Paya Visiatrakat Kalin, Apikarapume, Ilimata, Shanika Pritichwarada Kumin, Memakati Tulata Daika Vemagana, Api Api Chanatavata, Hertiangamas Tutia Pudakarandapa. Obedeku Daikatri, Tamat Vishishtai, E Nomasuru Daikatri and Nomithinam, Apata Maker Karanda Behe, Stuti Obata Janatavini, Oba Apata Dakuau Sahaya. ඔබ අපට දැක්වුවා වූ අනුග්‍රහය ඔබ අපට දැක්වුවා වූ අත්වැල ඔබ උරෙන් උර ගැටි අපත් සමග ගත කළ මේ අවස්ථාව අපි කවදාවත් අමතක කරන්නේ නැහැ අපි කවදාවත් අමතක කරන්නේ නැහැ මේ ක්‍රියාන්විතයට දායක වුණු මේ මෙහෙයුමට දායක වුණු හැම කෙනෙකුටම කුඩා දරුවාගේ පටන් වැඩිහිටියා දක්වා හැම කෙනෙකුටම අපි යලි යලිත් යලි යලිත් යලි යලිත් ස්තුති කියනවා ඔබ ලබා දුන් ද්‍රව්‍යදර රැගත් ලොරි රථ ආපදාවට මුහුණ දී සිටින මාතර රත්නපුර කළුතර ගාල්ල සහ කොළඹ දිස්ත්‍රික්කවල විපතටපත් ජනතාව වෙත ළඟා වූයේ අද පස්වරුවේ. ගාලුපාර ඔස්සේ කළුතර ගාල්ල මාතර බලයන කණ්ඩායම් පිටත් වූ අතර රත්නපුර දිස්ත්‍රික්කයේ හා කොළඹ දිස්ත්‍රික්කයේ ආපදාවට ලක්වූ ප්‍රදේශ වෙත හයි ලෙවල් මාර්ගය ඔස්සේ ගමන් කළා. Matra district ke sahana yatra mehum katiyatu me vade vitat pavatuno api sudanam e pilibada darshan saha toroturu sajiviva danagana me mohotedi Ratnapura district ke balagiya khandayama ehaliyagoda pradeshin aadhara bedadime katiyatu arambha kala
ඇතැම් ස්ථාන කරා තවමත් ළඟා විය නොහැකි හේයින් ඒ සඳහා යාත්‍රා උපයෝගී කර ගැනීමටද සිදු වුණා. මේ තමයි ජලකඳ. අපි සිටින්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ මේ මුත්තේට්ටු පිට ප්‍රදේශයේ. තවදුණු ජනතාවගේ බාණ්ඩ රැගෙන අපි පොරොන්දු වුණා සිරස ශක්ති News First TV 1 සහන යාත්‍රාවේ මේ බාණ්ඩ ඔවුන්ගේ අතටම ලබා දෙනවා කියලා. ඒ නිසා තමයි මේ ජලකඳ මැදින් මේ අඟුලේ නැගලා ගිහිල්ලා මෙන්න මේ බාණ්ඩ ඔවුන්ගේ අතටම ලබා දෙන්න කටයුතු කරන්නේ. සිරස ශක්ති News First TV 1 සහන යාත්‍රාවේ මේ කුඹුරක් මැදින් පාරක් මැදින් ගඟක් වගේ ජලකඳ මැද්දේ අපි යනවා ජනතාව සොයන්න. මහඟු සේවරට ඇත්තටම මේ බොහොම ස්තුතියි. මොකද සෑහෙන අසරණ වෙලා ඉන්නවා මේ මිනිස්සුયો. අකුණු බඩු බෝතල් අපේ මුකුත් නැහැ ගෙදර. ඒ ඉඳ මේ දැන් අපි හරි සතුටකින් තමයි ආවේ මේ ආදාරය ලබා ගන්න. මේකට හරියම ස්තුතිවන්ත වෙනවා. ඒක කියලා වැඩක් නැහැ මේ දුන්නා. දේවල් මේ දරුවන්ට. මම අම්මා වගේ නේ. පතුරු ඕන කට්ටිය ඉන්න මෙතන අනිත් අය. හොඳයි අපි දැන් යමු වෙනවා මේ මොහොතේත් ද්‍රව්‍ය ආධාර බෙදා දෙන දර්ශන වෙත මේ මාතර දිස්ත්‍රික්කයේ. ඇවිල්ලා ඉන්නවා මේ ජනතාව මෙතන හිර වෙලා ඉන්න බවක් තමයි පේන්නේ. ෂෝන් මොකද්ද කියන්න තියෙන්නේ මේ වෙලාවේ ඔබට දැනෙන හැඟීම මොකක්ද? මේ වෙලාවේ ජනතාවට තමයි ස්තුති කියන්න හිතන්නේ. මොකද මේ හැම වතුර බෝතලයක්ම දුන්නේ ඒ අය. ඉතින් අපි ඒ දුන්න හැම දෙයක්ම අපි ජනතාවගේ අතරමපත් කරන එක තමයි කියන්න පුළුවන් මට. ඔව් ඇත්තටම අපි ඉතාමත්ම කම්පාවටපත් වෙලා තියෙන අවස්ථාවක් මේ අවස්ථාව. අපිට ඔබ විසින් දුන්න සහනාධාර ජනතාවට ලබා දෙන්න හැකියාව ලැබුණත් මේ ජනතාවපත් වෙලා ඉන්න අන්ත අසරණ තත්ත්වය දැක්කහම අපිට හිතෙන්නේ ඉතාමත්ම කනගාටුදායක තත්ත්වයක් තියෙන්නේ. මේ එක තැනකටවත් පාරකින් අවතීර්ණ වෙන්න බෑ. මේ සෑම ස්ථාන අවහිර වෙලායි තියෙන්නේ. මිනිසු කෑ ගහනවා ඔබට ඇහෙනවා ඇති. කෑ ගහලා ආධාර ඉල්ලන පරිසරයක් තමයි මේ තියෙන්නේ. ඒ නිසා අපි මේ ජනතාවට ඔබට අනේක වාරයක් ස්තුති කියනවා මේ කරන ලද්දා වූ සත්කාරයට දායක වීම පිළිබඳව. හොඳයි අපි යමු කළුතර දිස්ත්‍රික්කයට. කළුතර දිස්ත්‍රික්කයේ මේ මොහොතේ සහන යාත්‍රා ජන හද මෙහෙයුම ක්‍රියාත්මකයි. මේ ඒ පිළිබඳ තවත් තොරතුරු. කළුතර දිස්ත්‍රික්කයේ සඳහාගේ කණ්ඩායම පාලින්ද නුවරින් සිය කටයුතු ආරම්භ කළා. මාතර දිස්ත්‍රික්කයට ගිය කණ්ඩායම අනු කණ්ඩායම් හතරකට බෙදී ආධාර බෙදා දීමේ කටයුතු ආරම්භ කළා. ඉලවලා ගේට් එක අභියස හයිවේ එකට උඩින් තමයි අපි දැන් මේ යන්නේ යමින් ඉන්නේ. ෂවන් මොනවද කියන්න තියෙන්නේ? කියන්න තියෙන්නේ මට හරියට හිතා ගන්න බැ අපි කොතනද ඉන්නේ කියලා. මොකද නිල්වලා ගේට් එක තියෙන්නේ අතන. සාමාන්‍යයෙන් එතනින් ඇතුළට ඇවිල්ලා තමයි හයිවේ එක දාලා කොළඹට යන්නේ. මේ වගේ ට්‍රිප්ස් 10ක් විතර කරන්න වෙයි. මොකද එක වතාවක බෝට් එක අරන් යන්න පුළුවන් වතුර කේස් කීපයයි. උනල්ලේ ගමේ ගමට යන්නේ අපි. එතන මේ මධ්‍යම විද්‍යාලය තියෙනවා. ගොඩක් කට්ටිය එතන පිටිසර රැඳිලා ඉන්නවා. පුළුවන් උපරිමයෙන් අපි ගෙනියන්න බලාපොරොත්තු වෙනවා. ඒ ඔබ දුන්න ජලය එහෙමත් නැත්නම් වියලි සහනාධාර මේ සියල්ලම ඔබ විසින් පරිත්‍යාග කරන ලද දේවල්. සාමාන්‍යයෙන් දැන් හදිසියෙන් අර මේ බෝට් එක පෙරලනොත් මොනවා වෙයිද දන්නේ නැහැ. නමුත් ජනතාව වෙනුවෙන් අනිත් එක අපි කෙරෙහි දක්ව විශ්වාසය මම හිතන අපේ සභාපතිතුමා කලමනාකරත්වය සහ සියලුම සේවකයන්
ජනතාව අපි කරේ දක්ව විශ්වාසයට අපි යම්කිසි සාධාරණයක් කරන්න ඕනේ. ඒ නිසා අපි අන්තිම මොහොත වෙනකන් මේ හැම භාණ්ඩයක්ම ජනතාව වෙත ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ගාල නගරයට සිරස ශක්ති සහන යාත්‍රාවෙන් රැගෙන ආධාර මේ ආකාරයෙන් අපි බෙදා දෙන්නේ මේ වන විට බොරලුකඩ විහාරස්ථානයේ රැඳී සිටින අවතන් වූ පිරිස වෙනුවෙන්. ඒ වගේම මේ පිරිසට ආධාර බෙදා දීමට අමතරව පිරිසට අවශ්‍ය වියලි සලාක අපි ආහාර පිසදීම සඳහා අවශ්‍ය වියලි සලාක ප්‍රමාණයකුත් ලබා දීමට අපේක්ෂා කරනවා. අප නිවුස් ෆස්ට් වාර්තාකරුවන් විවිධ ස්ථානවල සිට අප වෙත එවු ඡායාරූප එකතුවක් දැන්. ත්‍රිකේ සියලු පාසල් සඳහා හෙට දිනේ නිවාඩු ලබා දී ඇති බව බස්නාහිර පළාත් අධ්‍යාපන අමාත්‍ය රංජිත් සෝමවංශ මහතා මේ මොහොතේ මාධ්‍ය වෙත ප්‍රකාශ කර සිටිනවා. ඒ වගේම මේ මොහොතේත් අපගේ ද්‍රව්‍ය දර රැගත් සහන යාත්‍රා ජනහද මෙහෙයුම කණ්ඩායම මේ දිවයින පුරා ආපදාවටපත් දිස්ත්‍රික්ක රැසක සංචාරය කරමින් සිටින්නේ. ඉතින් හිතවතුනි, සිරස ශක්ති ටීවී 1 සහන යාත්‍රා ජනහද මෙහෙයුම සමගින් අත්වැල් බැඳගත් ඔබට බිහිවින්ම ස්තුතියි. හදිසි ආපදාවන්ට ලක් වූ අපේම සහෝදර ජනතාවට සහන සලසන සිරස ශක්ති TV1 සහන යාත්‍රා ජනහද මෙහෙයුම සාර්ථක කර ගැනීමට නන් අයුරින් සහාය දුන් මෙරට සත්පුරුෂ ජනතාවට අපගේ ප්‍රණාමය. විපතටපත් ජනතාව බේරා ගැනීමේ මෙහෙයුම්වල නිරත ත්‍රිවිධ හමුදාව හා ශ්‍රී ලංකා පොලිසියටද අපගේ උත්තමාචාරය.